ඉතින් මොඩ් WhatsApp ඕන කට්ටියට ඉතින් උන තවත් channel එකක් ගෙනලා තියෙනවා. ඉතින් MR කවියා කියලා තමයි මේ channel එකේ නම තියෙන්නේ. ඉතින් මෙයාගේ channel එකෙත් මේ සුපිරි WhatsApp තියෙනවා වල පේනවා ඇති. අලුතෙන් දාපු WhatsApp ගොඩක් තියෙනවා. ඉතින් කැමති WhatsApp එකක් වඩ ගන්න පුළුවන් ඉතින් ගිහිල්ලා. ඒ වගේම අලුතෙන් ලස්සන WhatsApp එකක් එන්නත් තියෙනවා. ඉතින් channel එක subscribe කරලා බෙල් එකන ක්ලික් කරලා තියාගන්න. ඉතින් ඉක්මනටම තව අලුත් WhatsApp එක කියලා පිළිගන්නත් ඔයගොල්ලෝ හැමෝම ඉතින් අත්වලම එකතු වෙලා ඉන්නේ ඉස්සලා හිටපු බ්‍රෝ අපේ YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න කාලයකට පස්සේ termux වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. ඉතින් මේිට ටික කාලයකට කලින් මතක ඇති termux එකෙන් phishing attack දාලා කොහොමද account උස්සන්නේ එහෙම කියලා වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එක ඒ තියෙන විදිහට දැන වැඩ ගන්න එක. ඉතින් ඉස්සරහට මම තව අලුතෙන් එකක් ගේන්නම්. ඉතින් අද වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ කොහොමද termux එක යූස් කරලා සින්දු අහන්නේ කියලා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන සින්දුව සාමාන්‍යයෙන් ගිහිල්ලා ෆයිල් වලින් හරි මොකක් හරි මියුසික් ප්ලේ කරන්න පුළුවන් ඇප් එකකින් ගිහිල්ලා ඔයා සින්දු අහනවානේ. ඉතින් අද කියලා දෙන්න යන්නේ මෙන්න මේ termux එක යූස් කරලා කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔඩියෝ එකක් අහන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එක කියලා බලමු කොහොමද මේ විදිහට termux එක යූස් කරලා සින්දුවක් අහන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් termux app එක Play Store එකේ ගිහලා search කරන්න termux කියලා. ඉතින් මම search කරලා පෙන්නන්නම්. termux හරි termux කියලා ගාවට පස්සේ මෙන්න මේ app එක උඩින් එනවා. මේක install කරගන්න ෆෝන් එකට install කරන් open කරගන්න. ඉතින් open කරලා පස්සේ ඔය ඉස්සෙල්ලා package එකක් install ගන්න ඕනේ. package එක pkg install tree කියලා එකක් තියෙනවා. pkg install tree කියලා එකක් තියෙනවා. ඒක install කරගන්න මම install කරලා තියෙන්නේ. ඊට පස්සේ pkg install space එක තිබ්බ play ඉරක් audio මෙන්න මේ විදිහට ගහන්න. මම මේක වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉස්සෙල්ලාම pkg install tree ඊට පස්සේ pkg install play ඉරක් audio description එකේ දාලා තියෙනවා. package දෙක install කරගන්න. හරි මේකත් එන්ට ගන්නම්. මේකත් මම install කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා ගහන්න ඕනේ storage එකට permission ගන්න ඕනේ. ඒ කියන්නේ termux එකේ ඉඳන් ඔයාගේ storage එකට permission ගන්න. ඔයා ගහන්න termux ඊට පස්සේ මේ විදිහට ඉරක් setup ඉරක් ඊට පස්සේ storage හරි මේ විදිහට ගහලා enter කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ගහුවට පස්සේ ඔයාගෙන් මේ නිකම්ම පොඩි box එකක් වගේ එනවා. ඇවිල්ලා එකෙන් storage permission ඉල්ලනවා. ඉතින් ඔතෙන්ට allow කියන එක දෙන්න. ඉතින් මම එකපාර permission දීලා තියෙන හින්දා මේක මගේ නම් ආය කන්ටිනියු කරන්න කියලා මම මේකට y දීලා එන්ටර් කරනවා. හරි වගේ මෙහෙම આવොත් do you want to continue කියලා වාරයක් ඇතුලේ y අකුරයි n අකුරයි આવොත් y දීලා එන්ටර් කරන්න. අර කලින් විදියට આવොත් අනිවාර්යෙන් allow කියන එක දෙන්න. දීලා ඉවරලා දැන් ඔයා කරන්න ඕනේ මේ විදියට මෙතන ගහන්න tree කියලා. tree කියලා ගහුවට පස්සේ මෙන්න මේ විදියට පෙන්නනවා තියෙන ෆයිල් ටික. හරිද? ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆයිල් ටික පෙන්නනවා. දැන් අපි යන්න ඕනේ මේකේ cd download කියන එකට යන්කෝ. cd downloads වලට යන්න කලින් cd storage downloads වලට යන්න කලින් cd storage කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා යන්න cd downloads කියන එකට. හරි ඉදිරි කියලා එන්ටර් කරන්න. දැන් මේක ls කියලා හරි tree කියලා ගහමුකෝ. tree කියලා ගහන්න. ගියාට පස්සේ ඔයාගේ download කියන folder එකේ තියෙනවා ටික මෙන්න මේ විදිහට පෙන්නනවා. මේකේ සින්දු තියෙන අපේ මගේ සින්දු දෙකක් තියෙනවා. මේ mp3 කියලා තියෙන මෙන්න මේ දෙක. ඉතින් කියන්න ඕනේ මම empty manager එකෙන් ඔයාලට open කරලා පෙන්නුවා. empty manager එකෙන් open කරලා මම downloads වලටම ඇවිල්ලා ඉන්නේ.
මෙන්න මේ විදිහට සින්දු තියෙන්නේ. මෙන්න මේ YT නම් පේන්නත් එක්ක මේ විදිහට ගන්නකො. මේකේ ඔයාලට පේනද මේ හෙන දිග නමක් තියෙන්නේ මුලටම ගියොත් ඔයාලට පේනදී yt1.s.com ඊට පස්සේ ඉරක් මේ විදිහට එන්න වචන ගොඩක් තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ වගේ සින්දුවක් නම් ප්ලේ කරන්න අමාරුයි. ඉතින් ඔයා මේක ගන්න තියෙන රීනේම් වලට ගිහිල්ලා නම් පොඩි කරගන්න. ඒ කියන්නේ පොඩි නමක් දාන්න. ස්පේස් තියන්න නැතුව පොඩි නමක් දාන්න. පොඩි නමක් දාලා ඉවරලා මෙන්න මේ විදිහට හදාගන්න. මම දෙයක් හදලා තියෙනවා song.mp3 කියලා. .mp3 දාන්න ඕනේ නම් විතරයි දාන්න ඕනේ. mp3 නිකම් එනවනේ. මේ විදිහට හදාගන්න තියෙන්නේ. song song කියලා එකක් තියෙනවා එක. දැන් අපි යන් මේකට ගිහිල්ලා අපි දැන් ප්ලේ කරන්න ඕනේ සින්දුව. ඉතින් සින්දුව ප්ලේ කරනවා නම් මොකක් කරන්න ඕනේ? PLAY ඉරක් මෙතන ගහන්න audio play ඉරක් audio වීඩියෝ එකක් දාලා තියෙනවා. description එකේ තියෙනවා play audio කියලා ගහලා ඔයාලට ඕන සින්දුව. ඉතින් මම මෙතනින් ගන්නම් මේ song 2 කියන එක ගන්නකො. song2.mp3 කියන එක අනිවාර්යෙන් ඕනේ. .mp3 කියන එක අනිවාර්යෙන් ගන්න. song2.mp3 කියලා තියෙනවා. ඉතින් ඔයා දැන් කරනවා play ඉරක් audio කියලා ගහලා ස්පේස් එකක් තියලා ඔයාගේ සින්දුවේ නම මෙතෙන්ට paste කරන්න. paste කරලා මෙන්න මෙතෙන්ට enter කරන්න. ඊට පස්සේ සින්දුව play වෙන ගන්නවා. අර ඇහෙනවද දන්නේ නැහැ. සින්දුව play වෙනවා. termux sound එක වැඩි කරන්න බෑ. ඇහෙනවද දන්නේ නැහැ. සින්දුව play වෙනවා. sound එක අඩු කරන්න. හරි සින්දුව ප්ලේ කරගත්තා වගේ මේක නවත්තන්නත් දැනගන්න ඕනේ. ඉතින් ඔයා ගහන්න exit කියලා ගහලා එන්ටර් කරන්න. ඊට පස්සේ control එකත් එක්ක දෙන්න reset අකුර. ඊට පස්සේ exit කියලා දීලා ආයෙත් එන්ටර් කරන්න. ඊට පස්සේ ආයෙ පාරක් exit කියලා දීලා එන්ටර් කරන්න. ඊට පස්සේ සින්දුව නිකම්ම නවතිනවා. සින්දුව නවත්තන්න ඕන නම් ආයෙත් කියන්නේ එකපාරක් exit ඒ කියන්නේ exit කියලා දුන්නා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන උඩ control කියලා තියෙන ctrl කියලා ඔන්න ඔය එක ඔබලා ඔය keyboard එකේ තියෙන reset අකුරක්. අන්න reset අකුර ඔබන්න ඕනේ. ඊට පස්සේ ආයෙ පාරක් exit දෙන්න ඕනේ. තව පාරක් exit දීලා enter press කරපු ගාම සින්දුව නවතිනවා. ආයෙ වාට play කරන්න ඕන path එකේ ගියා සින්දුව තේරුවා. සින්දුව play කරගෙන යන්න තියෙන්නේ. ඉතින් එකපාර සින්දු 10 දුන්නොත් සින්දු 10න් ප්ලේ වෙනවා. ඉතින් සින්දු 10 දුන්නොත් 10න් ප්ලේ වෙනවා. ඉතින් ඔයා YouTube එකේ සාමාන්‍යයෙන් සමහරට ඒවා වීඩියෝ සින්දු දාලා YouTube එකේ මොකක් හරි බැලුවොත් සින්දු නවතිනවා සමහරට. ඉතින් මේක නම් එහෙම නවතින්නවත් නෑ. ඉතින් මේ විදිහට නවත්තන්න ඕන නවතනවා නම් ඉතින් මම හිතනවා මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ වටිනා කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවෙක්ට දාන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. හැවත් තියෙන bell icon එක click කරලා තියාගන්න කියලා ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එක සමු ගන්නවා. thank you වීඩියෝ එක බැලුවට.